ඔබෙක්වන්නේ ස්වාධීන රූපවාහිනිය මධ්‍යහන 12 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමකින් මම අශින්ක දුනතිලකර මම දිමුතු ඒකනායක මණ්ඩවල මුලින්ම අවධානය ප්‍රධාන පුවත් සිරස්තල වෙත කලුතරදී ජීවිත හයක් මහමගට බිලි ගොවි ජනතාවට අති විශාලම වන්දි මුදල් පිරිනැමුවේ වත්මන් රජයේ බව ජනපති කියයි අභියෝග හමුවේ සංවර්ධනය නතර කරන්නේ නැහැ අගමැති අවධාරණය කරයි සහරාන්ගේ හිතවාදීන් දෙදෙනෙකු අත්අඩංගුවට ටෙක්සාස් වෙඩි තැබීමෙන් 20 දෙනෙකු මරුට බස් රථ දෙකක් එකිනෙක ගැටීමෙන් සිදු වූ අනතුරකින් පුද්ගලයන් 6 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව 52 දෙනෙකු රෝහල් ගත කර තිබෙනවා කලුතර උතුර වස්කඩුව ප්‍රදේශයේදී අනතුරු සිදුව ඇත්තේ එල්පීටිය සිට කොළඹ දෙසට දහවණිය වූ ළංගම බස් රථයක් සහ මුලතිව් සිට තංගල්ල දක්වා ගමන්ගත් පෞද්ගලික මගී ප්‍රවාහන බස් රථයක් මෙසේ අනතුරට පත් වුණා ළංගම බස් රථය කලුතර ප්‍රදේශයේදී තවත් බවුසරයකට ඉස්සර කිරීමට යාමේදී අනතුරු සිදුව ඇති බවයි පොලිසිය පවසන්නේ ජීවිතක්ෂයට පත් වූ වන් අතර කාන්තාවන් 3 දෙනෙකු දවනවා තුවාල ලැබූ වන් අතර කුඩා දරුවෙකුද සිටිනවා තුවාල ලැබූ වන් පානදුර රෝහලට සහ කලුතර මහ රෝහලට ඇතුළත් එක්සත් ජාතික පක්ෂ ප්‍රමුඛ නව සඳහනේ අවබෝධතා ගිවිසුම හෙට දිනේ අත්සන් නොකරන බව එක්සත් ජාතික පක්ෂය පවසනවා නව සඳහනේ අවබෝධතා ගිවිසුම හෙට දිනේදී අත්සන් කිරීමට නියමිතව තිබුණා එක්සත් ජාතික පක්ෂ නායක අග්‍රමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සහ සඳහනගත වීමට නියමිත දේශපාලන පක්ෂ නායකින් සමග දීර්ඝ වශයෙන් සිදු කළ සාකච්ඡාවෙන් පසුව අවබෝධතා ගිවිසුම සංශෝධනය කිරීමට අවශ්‍ය වන බැවින් ගිවිසුම අත්සන් කිරීම කල් දැමීමට තීරණය කළ බවයි එක්සත් ජාතික පක්ෂය පවසන්නේ ඒ අනුව සංශෝධනයෙන් පසුව ගිවිසුම අත්සන් කිරීමට කටයුතු කරන බවද එම පක්ෂය සඳහන් කළා ගොවි ජනතාවට මුහුණ දීමට සිදු වූ ස්වභාවික විපත්වලදී වර්තමානයේ තරම් අති විශාල වන්දි මුදලක් කිසිදු ආණ්ඩුවක් යටතේ පිරිනමා නොමැති බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසනවා. පොළොන්නරුව බුද්ධි මණ්ඩපයේ පැවති 2018 යලකන්නේ වගහානි වූ ගොවීන්ට වන්දි මුදල් ප්‍රදානය කිරීමේ වැඩසටහනට එක් වෙමිනුයි ජනාධිපතිතුමා මේ බව කියා සිටියේ. ගොවීන් 1200 දෙනෙකුට වන්දි මුදල් ලබා දීමට මෙහිදී කටයුතු කෙරුණා. අමාත්‍ය පී හැරිසන් මහතා ඇතුළු මහජන නියෝජිතයන් සහ රාජ්‍ය නිලධාරීන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. රට පුරා කෝටි 100,000 ගණනක් වන්දි ගෙවලා තියෙනවා වරින් වර පහුගිය අවුරුදු 4 හැමාරේ. අවුරුදු 40ක් 50ක් කතාවට සාකච්ඡාවට සීමා වෙලා තිබුණු හැම ආණ්ඩුවක්ම ඡන්දෙදි කරනවායි කියපු මොර්ගහ කන්ද මම යුද්ධයක් කළා තමයි මොර්ගහ කන්ද පටන් ගත්තේ මේ රටේ රජ රට නැගෙනහිර වයඹ මැදින් පළාතේ ගොවීන්ගේ පිනට මම විශ්වාස කරනවා මම ජනාධිපති වෙලා මොර්ගහ කන්ද ජලාශයේ වැඩටිය කරන්න පුළුවන්කම ලැබුණා අපි ලබන මාසේ මොර්ගහ කන්දට අල්ලපු ඊට සමාන මහා කළුගඟ ජලාශයේ වැඩ අවසන් කළා ගොවීන්ට පූජා කරනවා ඒ නිසා මේ දේවල් මම කළේ අපි රජයක් විදිහට ඒ දුක විඳපු අත්දැකීම් තිබෙන කෙනෙක් විදිහට මිනිසා ලෝකේට පහළ වුණේ කොතනද මිනිස් පරිණාමය එතන ඉඳන් මිනිසාගේ අවශ්‍යතාවය ජලය සහ ඉඩම් අපි මේ හැම දෙයක් ගැනම හිතනවා මේ හැම දෙයක් ගැනම පුළුවන් විදිහට ප්‍රශ්න විසඳනවා මේ අතර කදුරුවෙල ජයන්ති විහාරස්ථානයේ පැවති 124 වන සමස්ත ලංකා දහම් පාසල් දින සැමරුම් ජාතික වැඩසටහන ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. විහාරස්ථානයේ ඉදිකෙරුණු දෙමහල් ධර්මශාලාව සහිත සංඝාවාස ගොඩනැගිල්ල විවෘත කෙරුණේද ජනාධිපතිතුමා අතින්. මහා සංඝරත්නය සහ ජනතා නියෝජිතයන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක් වුණා. කුමන අභියෝග පැමිණියද රටේ සංවර්ධනය නතර කර නැති බව අග්‍රමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. බඩල් කුඹුර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ පැවති උත්සවයකට එක්වමින් අග්‍රමාත්‍යවරයා මේ බව කියා සිටියා. මොනරාගල දිස්ත්‍රික්කයේ බඩල් කුඹුර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ අභිනවෙන් ඉදිකළ ශ්‍රවණාගාරයේ සහිත දෙමහල් ගොඩනැගිල්ල විවෘත කිරීම අග්‍රමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. මේ සඳහා වැය කළ මුදල රුපියල් ලක්ෂ 220ක්. අමාත්‍යවරුන් වන වජිරාභේ වර්ධන රංජිත් මද්දුම වණ්ඩාර හා නියෝජ්‍ය කතානායක ආනන්ද කුමාරසිරි යන මහතුරුන් ඇතුළු පිරිසක්ද මෙම අවස්ථාවට එක්ව සිටියා.
දැන් විශාල සංවර්ධනයක් අපි ආරම්භ කරලා තියෙනවා. ඒ කොටසක් තියෙන ආර්ථිකයේ නවීකරණය කරන්න. ඒ ආර්ථිකයේ නවීකරණය කරගෙන යන්න තමයි අලුතෙන් කෘෂිකාර්ම නවීකරණය අපි ආරම්භ කරලා තියෙන්නේ. මේ දියුණුව අපි කරගෙන යන්න. ඒ වගේම කොච්චර ප්‍රශ්න තිබුණත් අපි මුදල් හොයලා දෙන්න යනවා. දැන් බලන්න පාස්කු බෝම්බේ පිපිරුණාන් පස්සේ ඔක්කොම කිව්වා ආර්ථිකය ඉවරයි කියලා. අපි මුදල් ලැබුව වැඩිපුර අයට සමෘද්ධිය ලබා දෙන්න. අද ඉඩම් ඔප්පු ලබා දෙන්න. මේ දියුණුව ඉදිරියට ගෙනියන්න. ඒ වගේම මේ කර්මාන්ත කලාපය ඇති කරාම ඊළඟ අවුරුදු කීපය තුලදී දැන් වරාය දියුණු වෙලා තියෙනවා. මත්තල ගුවන්තොට පොලත් අපි දියුණු කරන්නට යනවා. ලංකා සිවිල් ගුවන් සේවයයි ඉන්දියා ගුවන් සේවය සමග ඉන්දියාවෙන් ගුවන් සේවය මෙහාට ලබා ගන්න. ඒකම සංචාරක සේවයේ දියුණු වෙනවා. අපි දැන් අලුතෙන් කෙටුම් පදක් කැබිනට් මණ්ඩලය අනුමත කරා රුණ ආර්ථික සංවර්ධන සංස්ථාව. ඒ සංස්ථාව යටතේ තමයි අපි බලාපොරොත්තු වෙන්නේ මේ විශාල වෙළඳ කලාප ඇති කරන්න. මෙතර මොනරාගල සියඹලාන්ඩෝ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ශ්‍රවණාගාරය සහිත නවගුණනැගිල්ල විවෘත කිරීමද සිදු කෙරුණේ අගමැතිතුමා අතින්. නවීන පහසුකම් රැසකින් සමන්විත මෙම ගොඩනැගිල්ල සඳහා වැය කළ මුදල රුපියල් මිලියන 67ක්. මොනරාගල දිස්ත්‍රික්කයේ වගහානි වූ ගොවි ජනතාවට වන්දි පිරිනැමීමේ වැඩසටහනක්ද අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. වගහානි සිදු වූ ගොවීන් විශාල පිරිසකට මෙහිදී වන්දි පිරිනැමුණා. පහශ්‍රේණිය ශිෂ්‍යත්ව විභාගයේ අද පැවැත්ුණා. මධ්‍යස්ථාන 2995 කදී විභාගය පැවැත්ුණේ. අයිදුම් කරුවන් 339369 දෙනෙකු ශිෂ්‍යත්ව විභාගයට ඉදිරිපත් වුණා. සම්බන්ධීකරණ මධ්‍යස්ථාන 497ක් පිහිටුවා ඇති බවයි විභාග දෙපාර්තමේන්තුව නිවේදනය කරන්නේ. ශිෂ්‍යත්ව විභාගයේ ඇගීම් කටයුතු ලබන 15 වනදා සිට 20 වනදා දක්වා සිදු කිරීමට නියමිතයි. දිවයිනේ බොහෝ ප්‍රදේශවල දරුවන් ශිෂ්‍යත්ව විභාගයට මුහුණ දීම සඳහා ඉතා උද්‍යෝගයෙන් විභාග මධ්‍යස්ථානය වෙත යොමු වන ආකාරය අපගේ කැමරා කාචවල මේ අයුරින් සටහන් වුණා. ජමාත් සංවිධානය නුවරඑළිය ප්‍රදේශයේ පවත්වාගෙන ගිය කඳවුරු වලට සහභාගී වූ සැකකරුවන් දෙදෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. රාජ්‍ය බුද්ධි සේවයේ නිලධාරීන් සහ අම්පාර අපරාධ විමර්ශන අංශයේ කළ මෙහෙයුමකදී මෙම පුද්ගලයන් අත්අඩංගුවට ගෙන තිබෙන්නේ. අත්අඩංගුවටපත් පුද්ගලයන් දෙදෙනා ජමාතේ මිල්ලතේ ඉබ්‍රාහිම් නැමැති සංවිධානයේ සමාජිකයන් බවට හඳුරාගෙන තිබෙනවා. අත්අඩංගුවටපත් මොහොමඩ් ස්මයිල්, සල්මාන් නැමැත්තා අග්‍රදිග විශ්වවිද්‍යාලයේ අරාබි පීඨයේ තුන්වන වසරේ සිසුවෙකු බවයි පොලිසිය පවසන්නේ. ඔහු නියෝජනය කරන සංවිධානයේ සමාජිකයෙකු විශ්වවිද්‍යාලයට ගෙන්වා සිසුන් ප්‍රදේශන පවත්වා ඇති බවටද පරීක්ෂණවලින් හෙළවී තිබෙනවා. අත්අඩංගුවටපත් අනෙක් තැනැත්තා වන්නේ මොහොමඩ් උසනාර්, නෞෂාඩ් නැමැත්තෙකුයි. ජමාතේ මිල්ලතේ ඉබ්‍රාහිම් සංවිධානයේ නැගෙනහිර පළාත් නායකයා ලෙස ඔහු කටයුතු කර ඇති බව සඳහන්. තව්හිද් ජමාත් සංවිධානයේ නුවරඑළිය පවත්වාගෙන ගිය කඳවුරේ පුහුණු වීම සඳහා ජමාතේ මිල්ලතේ ඉබ්‍රාහිම් සංවිධානයේ සමාජිකයන් සම්බන්ධීකරණය කර ඇත්තේද මෙම සැකකරුවන් බවටයි හඳුනාගෙන තිබෙන්නේ. පක්ෂය තුල පවතින සංවාද ප්‍රජාතන්ත්‍රවාදී ලක්ෂණයක් බවත් එමගින් නිවැරදි තීන්දුව ගැනීමේ හැකියාව පවතින බවත් අමාත්‍ය කබීර් හෂීම් මහතා පවසනවා. රමුකන ප්‍රදේශයේ පැවති වැඩසටහනකදී ඒ මහතා මේ බව කියා සිටියේ. මාධ්‍යයට හෝ අපේ ප්‍රතිවාදීන්ට පේනවා යටි පක්ෂ බෙදරීමක් තියෙනවා කියලා. ඒක හොඳ ලකුණක්. පක්ෂය තුල
සංවාදයක් ඇති කරලා විවෘතව කතා කරන්න පුළුවන් පසුබිම පරිසරයේ අපේ පක්ෂේ තියෙනවා වෙනත් පක්ෂ වගේ කිසිම කෙනෙකුගේ අදහස් විමසන්නේ නැතුව එයාලගේ අපේක්ෂකයව පත් කරලා ඒකට විරුද්ධ වෙන්න කාටවත් ඉඩ දෙන්නේ නැහැ කතා කරන්න දෙන්නේ නැහැ UNP අපේ නායකතුමාත් එක්ක අපි විවෘත විවිධ මත ප්‍රජාතන්ත්‍රවාදීව අදහස් ප්‍රකාශ කරා තව දවස් කීපයක් ඇතුළ අපි අලුත් සංදානයට අදාළ වෙන ව්‍යවස්ථා සංශෝධන ටිකක් ඇතුළත් කරගෙන අපට අපේ සංදානය පුළුල්ම සංදානය අර ත්‍රිවිල් පක්ෂවල ඉන්න කීප දෙනෙක් දාලා සංදාන හදන විදිය නෙවෙයි හොඳ ඡන්ද පදනමක් තියෙන කණ්ඩායමක් එක සංදානයක් හදලා අපේ අපේක්ෂකයාව කිසිම කෙනෙකුගේ හදිස්සියකට අපිපත් කරන්න යන්නේ නැ අපේ නායකතුමත් එක්ක සාකච්ඡා කරලා අපේ අපේක්ෂකයාව නියමිත වෙලාවට දානවා UNP එකෙක් කෙනෙක් තමයි අපි අපේක්ෂකයා කරන්නේ වෙනත් ජාතින් සහ ආගම් විනාශ කර කිසි දිනක රටේ ජාතික ආරක්ෂාව ගොඩනැගිය නොහැකි බව අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ සසුනට අරුණ වැඩසටහන යටතේ ඉදිකෙරෙන හැගොඩ ශ්‍රී ඉන්ද්‍රසාර භික්ෂු ගිලන් මධ්‍යස්ථානයට මුල්ගල තැබීමේ අවස්ථාවට එක් වෙමින්. යහපාලන රජයේ අතිගරු ජනාධිපතිතුමත් ගරු අගමැතිතුමත් අපි කතාවෙන් නෙවෙයි 181ක භික්ෂු ගිලන් මධ්‍යස්ථානයක් ඉදිකිරීම තුලින් මාස කිහිපයක් තුල විවෘත කිරීම තුලින් අපි අපේ හදවතේ තිබෙන අපේ සිංහලකමත් බෞද්ධකමත් අපි ඉස්මතු කරලා තියෙනවා. අපි සෙසු ආගමික සිද්ධාස්ථානවල කෙරෙන්නට ඕන වැඩ කටයුතු සියල්ලක්ම නොපිරිහෙලාම ඉෂ්ට සිද්ධ කර. ම්ලේච්ඡ ත්‍රස්තවාදීන් විනාශ කරපු ඒ ක්‍රිස්තියානි කතෝලික දේවස්ථාන තුනම අපි අද ඉදි කරගෙන යනවා. ප්‍රහාරයට ලක් වුණු ඉස්ලාමීය දේවස්ථානවල අපි ආධාර උපකාර කරගෙන යනවා. ඒ Hindu ආගමික කෝවිල්වල ක්‍රියාත්මක වන අරණරි දහම් පාසල් අපි ඉදි කරගෙන යනවා. මෙන්න මේ විදිහට හැසිරෙනකොට තමයි ජාතික ආරක්ෂාව ශක්තිමත්. ජාතියක් ආගමක් කේන්ද්‍ර කරගෙන වෙනත් ජාතීන් විනාශ කරලා වෙනත් ආගම් විනාශ කරලා කවදාවත් රටක ජාතික ආරක්ෂාව ශක්තිමත් කරන්නට බෑ. මධ්‍යම සංස්කෘතික අරමුදලේ ප්‍රතිපාදන මත අංග සම්පූර්ණ පහසුකම් සහිතව ඉදිකෙරෙන මෙම භික්ෂු ගිලන් මධ්‍යස්ථානය ඉදිකිරීම සඳහා වැය කෙරෙන මුදල රුපියල් ලක්ෂ 81ක්. අරන්තලාව ත්‍රස්ත ප්‍රහාරය හේතුවෙන් ගිලන්ව වැඩවසන භික්ෂුන් වහන්සේට සහ ප්‍රදේශයේ වැඩවසන ගිලන්ව භික්ෂුන් වහන්සේගේ පහසුව උදෙසා මෙම මධ්‍යස්ථානය ඉදිකෙරෙනවා. මහජන නියෝජිතයන් අතර පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. රට වෙනුවෙන් එකට සිටමු ජාතික සංවර්ධන වැඩසටහනේ 7 වන දිනේ අදයි. ගම්පහ දිස්ත්‍රික්කයේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂ 13ක් කේන්ද්‍ර කරගනිමින් අද දවස පුරාත් වැඩසටහන් රැසක් ක්‍රියාත්මක කෙරෙනවා. මේ පිළිබඳ තොරතුරු ගෙන ඉන්නේ ඉන්දික තුෂාර. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ දැවැන්ත සංවර්ධන සංග්‍රාමයක ප්‍රතිලාභ ගම්පහ දිස්ත්‍රික්කයේ ජනතාවට ලබා දෙමින් ආරම්භ වුණ රට වෙනුවෙන් එකට සිටමු ජාතික සංවර්ධන වැඩසටහන් මාලාවේ 7 වන දිනය අද උදෑසන සිට මේ මොහොත දක්වා ඉතා සාර්ථක ලෙස ආරම්භ වී තිබෙනවා. මීගමුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී ජාතික හැඳුනුම්පත් නිකුත් කිරීමේ ජංගම සේවාවක් අද දවස පුරා ක්‍රියාත්මක කෙරෙනවා. පුද්ගලයන් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුව සහ මීගමුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ එක්වයි මෙම වැඩසටහන ක්‍රියාත්මක කෙරෙන්නේ. මීගමුව මෝරවල මුහුදු තීරයේදී ජීවිතාරක්ෂක පුහුණු වැඩසටහනක්ද පැවැත්වෙනවා. මීගමුව ප්‍රදේශයේ ධීවර ජනතාව වෙනුවෙනුයි එය සිදු කෙරෙන්නේ. දරුවන් සුරකිමු ග්‍රාම ශක්ති ස්මාර්ට් ශ්‍රී ලංකා ඇතුළු වැඩසටහන් රැසක් රට වෙනුවෙන් එකට සිටමු ජාතික සංවර්ධන වැඩසටහන යටතේ සිදු කෙරෙනවා. අද සවස් යාමේදීත් වැඩසටහන් රැසක් සූදානම් කර තිබෙනවා ජනතාව වෙනුවෙන් ක්‍රියාත්මක වීමට. ඒ සියලු තොරතුරුත් ITN ප්‍රොටියෝස්සේ ඔබට ගෙන මේ බලාපොරොත්තු වෙන් දැනට මීගමුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ සිට මම සමු ගන්නවා මහේෂ් තිලකරත්න සුනිල් පෙරේරා සමගින් මම ඉන්දික තුෂාර. සිද්ධි කළමනාකරණය හා ඇගයීම් ක්‍රියාවලිය විධිමත් කිරීම සඳහා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට දැනුම ලබා දීම සඳහා ඇගයීම් මධ්‍යස්ථානයක් ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව තුළ නුදුරේදීම ස්ථාපනය කරන බව ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ උපකුලපති ජ්‍යෙෂ්ඨ මහාචාර්ය සම්පත් අමරතුංග මහතා පවසනවා. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ව්‍යවසායකත් පත් දිනාංශයේ ව්‍යවසායකත් පහ නවෝත්පාදන මධ්‍යස්ථානයේ විවෘත කිරීමේ අවස්ථාවට එක්වමින් ඒ මහතා මේ බව කියා සිටියා. මෙරට විශ්වවිද්‍යාලයක් ආරම්භ කළ ප්‍රථම සහ එකම ව්‍යවසායකත් පහ නවෝත්පාදන මධ්‍යස්ථානයේද මෙයයි. එය අංක 218න් එක හයිලල් පාර පන්නිපිටිය ලිපිනෙහි පිහිටා තිබෙනවා. නව ව්‍යාපාර ඇරඹීමට සූදානමින් සිටින ව්‍යවසායකින්ට මෙමකින් පහසුකම් සැලසෙනවා. එය විවෘත කිරීමෙන් අනතුරුව නව ව්‍යාපාර හතක් ආරම්භ කිරීමද සිදු කෙරුණා. sefini.lk වෙබ් අඩවිය එළිදැක්වීම සිදු කෙරුණේද උපකුලපතිවරයා අතින්. විශ්වවිද්‍යාල කාර්යමණ්ඩලය ව්‍යවසායකයන් සහ සිසුන් ඇතුළු පිරිසක් ඊට එක්ව සිටියා. ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය ආචාර උපාධි 26ක් මෙවර ප්‍රදානය කරනවා. ඒව ඇතුලේ තියෙන දේවල් දැක්කොත් පුදුමාකාර දේවල්. අපේ තියෙන ඉවලුෂන් සෙන්ටර් එකක්.
දකුණු ආසියාවේ පළවෙනි ඉවලුේෂන් සෙන්ටර් එක. අපි දැන් ඒකේ ඔෆිස් එකක් දානවා ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව ඇතුලේ. යමක් දැක්කහම ඉවලුේට් කරන්නේ කොහොමද කියලා කියන්න මන්ත්‍රීවරුන්ට උගන්වන ක්‍රමවේදයක් පටන් ගන්නවා. හරියට දකින්නේ කොහොමද? සේනා දළඹුවා ලංකාවේ ගස් කනකොට පාරට බෑලා වාහන නතර කරලා ඒවට ගිනි තිබ්බයි කියලා සේනා දළඹුවා මැරෙන්නේ නැහැ. ඒ සමගින් දිවා පුවත් අවසන්. සවස දෙකට අපගේ පෑන් පැය පුවත් ප්‍රකාශයේ බලාපොරොත්තු වන්න. සුබ දවසක්. www.ipnnews.lk